සියලු දෙනාටම ආයුබෝ වේවා කියලා යළිත් ප්‍රාර්ථනා කරගෙන ඓතිහාසික වයඹ සුන්දර සිරිලකේ ඇතුගල් අහස යට රිදීගම පුරවරය රම්බඩගල්ල සෛලමය බුද්ධ ප්‍රතිමා වහන්සේලා ඈතින් පෙනෙන්නා වූ මානය ළඟ තබාගෙන කුඹුරු ලෙන ඓතිහාසික රජමහා විහාරස්ථ පූජනීය පින්බිම කේන්ද්‍ර කරගෙන මේ උතුම් හෙළේ මහා සංස්කෘතික කලා මංගල්‍යයක් මේ කුඹුරු ලෙන ඓතිහාසික රජමහා විහාරස්ථානයට සම්බන්ධ කරගෙන තිබෙනවා. ශිරෝමි සෞන්දර්ය කලා පදනමේ සෞන්දර්ය නර්තනාචාර්යතුමිය ශිරෝමි ගුරුතුමිය තමන්ගේ කලා ලෝකයේ අපි ගැන සිතා කලා කුසලතාවයන් තමයි තවත් කලා ලෝකයකට කලෙලි බසිමින් මේ දරුවන් ගැහැණු දරුවන් සුදු රෙදි වහන් කරාවලින් වහගෙන මුහුණු ආවරණය කරගෙන මෙන්න මේ උඩරට නැටුම් සම්ප්‍රදායේ චාරිත්‍ර මංගල්‍යයක් තමයි මේ සිද්ධ වෙන්නේ. උදෑසන පින්බර අද දවසක නේද? කුඹුරු ලෙන රජමහා විහාරස්ථානය චෛත්‍ය රාජානන් වහන්සේලා ගල් සිකිරි මුදුන් රාජරාජ මහා මාත්‍යවරුන් රහතන් වහන්සේලා වැඩ සිටි පින්බිමක සිට යළිත් මේ හෙළේ මහා සංස්කෘතික කලා මංගල්‍යය ශිරෝමි නර්තනාචාර්යතුමියගේ කලා මංගල්‍යයයි ඒ සතුටින් ඔබට මතක් කිරීම.